දැන් මොකද මේ වෙන්නේ? අපිට පේනවා මුළු රටේම සාගතයක් නිර්මාණය වෙනවා. එළවලු බවභෝග නිපදව ගොවිය හාමතේ ගොවි නිෂ්පාදන විනාශ වෙලා ඉවක් බවක් නැතුව පෝර තහනම් කරලා අද ගොවියා සහ මුලින්ම අන්ත අසරණ භාවයට පත් වෙලා තියෙනවා. එකක් කියන්න කැමති මේ සාගතේ වග උත්තර කරුවන් මේ වර්තමාන ආණ්ඩුවයි. ඒ වගේම වෙනදා ගොවියා ගියේ ගොවි බිමට වගා කරන්න. දැන් වගා කරන්න බීජ ටික නැහැ. දැන් ගොවියට සිද්ධ වෙලා තියෙනවා වගා බිමට යනවා වෙනුවට තමන්ගේ දුක කියන්න අධිකරණයට යන්න. අද ගොවි හඬට සවන් දෙන්නේ නැහැ. මම බොහොම පැහැදිලිවම කියන්න කැමතියි සමගි ජන බලවේගය මේ ගොවියට නිර්මාණය වෙලා තිබෙන මේ අන්ධකාරී තත්ත්වය අපි තවදුරටත් ක්‍රියාත්මක කරන්න අපි ඉඩ දවන්නේ. අපි අනිවාර්යෙන්ම ගොවි හදගැස්ම වැඩසටහන තුලින් ගොවි ආරක්ෂා කරන්නට ගොවියාගේ ගොවිතන සස්ත්‍රීක කරවන්නට මහජන නියෝජිතින් හැටියට අපි අනිවාර්යෙන්ම මේ රටේ ගොවි පරපුර වෙනුවෙන් පෙනී සිටිනවා පමණක් නෙවෙයි මේ ගොවියාට යුක්තිය සාධාරණත්වය ඉෂ්ට කරන්නට අපි අනිවාර්යයෙන්ම වීදි පසිනවා. අපි අනිවාර්යෙන්ම ලක්ෂ ගණනින් ගොවියා එකතු කරගෙන ගොවි හඬට ඇහුම්කන් නොදෙන මේ ආණ්ඩුවට ගොවියා රැකගන්නයි කියන පණිවිඩය අපි ලබා දෙනවා. ඉතින් මම දැක්කා ඊයේ පෙරේදා අපේ විපක්ෂ නායකතුමා සජිත් ප්‍රදේශපත හොඳයි. එහෙම තමයි මහජන නියෝජිතයෝ. ලුණුගහන් වේරට ගිහිල්ලා මුං ගොවියෝ බලන්න යනවා. සාමාන්‍ය අපි දැකලා තියෙනවා මේ රටේ මිනිස්සෙක් නොවන සත්වයෙක් වුණා. ඕනම හරකෙක්, ඕනම ඌරෙක්, ඕනම එළුවෙක්, ඕනම බලු පැටියෙක් වැස්සක් එනකොට කොහෙට හරි තෙමෙන් නැතුව පොඩ්ඩක් එහාට මෙහාට වෙනවා. ඒ තෙමෙන් නැති වෙන්න මොකද හේතුව? ඒකේ සත්වයාට දැනෙන විදිය. ඔව් ඉඳා ගිහිල්ලා ඉවර වෙලා කොහේ හරි තැනකින් නොතෙමේ ඉන්නවා. නමුත් විපක්ෂ නායකතුමා තෙමෙනවා. බලන්න කොච්චර ජනතාව වෙනුවෙන් Tamanට එම්බ්‍රිස්සාව හැදුන කමන්න මෙදසර එච්චර හොඳ නෑ හෙම්බිරිස්සාව හැදෙන එක. hina වෙන්න එපා මනුෂ්‍ය. එක සැරේකුත් කොවිඩ් හැවිදලා තියෙන මනුස්සයා මේ. ආරක්ෂා කරගන්න ඕන තමුන්නාන්සලා. හැබැයි වෙලා තියෙන එතුමා තෙමුණට එතුමා යනකොට යන කැමරාව දෙමෙන්නේ නෑ. ජවනිකාවේ තියෙන රූගත කිරීම හැමම වෙනවා. නළුව දෙමෙනවා. මම දැක්ක සමහරු ජාතික ඇඳුම ඇඳගෙන තෙමෙන එක්කෙනෙකුත් හිටියා. කමක් නෑ ගරු විපක්ෂ නායකතුමනි. ඔය ටික ඉදිරියටම කරගෙන ලිස්සයි අයිපා ලිස්සයි මෙතන ලිස්සනවා. 2019 පොඩ්ඩක් ලිස්සුවා. ඔව්. නෑ.